Gambari Special Ayurvedic Treatments. Ceylon Hospital Wellness එකට එන අපේ ගෙස්ට්ලා අපෙන් වැඩිපුරම ගන්න ට්‍රීට්මන්ට් එක මොකද්ද කියලා ඔයාලා දන්නවද? ඒක තමයි ගම්බාරි ට්‍රීට්මන්ට් එක. ෆුල් ඩේ ආයුර්වේදික් ට්‍රීට්මන්ට් එකක් තමයි මේ ගම්බාරි ට්‍රීට්මන්ට් එක කියන්නේ. මේ ගම්බාරි ට්‍රීට්මන්ට් එක පැය 7ක පමණ කාලයක් සිදු කරනවා. ඔයාලා සිලෝන් හොස්පිටල් වෙල්නස් එකේ ගම්බාරි ට්‍රීට්මන්ට් එක ගන්න එනවා නම් අනිවාර්යයෙන්ම එන්න කලින් අපිට අපොයින්ට්මන්ට් එකක් දාලා තමයි එන්න ඕනේ. ඒ වගේම තමයි තව විශේෂ දෙයක් තමයි ඔයාට කෙනෙක්ට දෙන්න පුළුවන් හොඳම ගිෆ්ට් එකක් තමයි මේ ගම්බාරි ට්‍රීට්මන්ට් එක. ඔයාට ගම්බාරි ට්‍රීට්මන්ට් එක තව කෙනෙක්ට ගිෆ්ට් කරන්න අපෙන් ගිෆ්ට් වවුචර් එකක් ගන්නත් පුළුවන්. ඒකට අපි ඔයාලට 20%ක ඩිස්කවුන්ට් එකකුත් දෙනවා. ඔයාලා දන්නවද ඇයි ඔයාලා මේ ගම්බාරි ට්‍රීට්මන්ට් එක ගන්න ඕනේ කියලා? ඔයා ගොඩක් ඔයාගේ බියුටි එක ගැන හිතන කෙනෙක්. ඔයා මොඩල් කෙනෙක් නම්, ඇක්ට්‍රස් කෙනෙක් නම්, ඒ වගේම තමයි ඔයා ගොඩක් ලස්සන වෙන්න කැමති කෙනෙක් නම් ඔයාට ගන්න තියෙන හොඳම ට්‍රීට්මන්ට් එක තමයි ගම්බාරි ට්‍රීට්මන්ට් එක. ඒ වගේම තමයි ඔයා ළඟදි බ්‍රයිඩ් කෙනෙක් වෙන්න ඉන්න කෙනෙක් නම් ඔයාටත් සුදුසුම ට්‍රීට්මන්ට් එක තමයි ගම්බාරි ට්‍රීට්මන්ට් එක. ඒ වගේම තමයි විශේෂයෙන්ම මේ ට්‍රීට්මන්ට් එක අපිට ලේඩීස්ලාට විශේෂයෙන් රෙකමන්ඩ් කරන්න පුළුවන්. ගම්බාරි ට්‍රීට්මන්ට් එකට ඉන්ක්ලූඩ් වෙන දේවල් මොනවාද කියලා ඔයාලා දන්නවද? ෆුට් පොලිෂ් එක, බොඩි ස්ක්‍රබ් එක, බොඩි මසාජ් එක, ඒ වගේම තමයි බොඩි පැක් එකත් මේකට ඉන්ක්ලූඩ් වෙනවා. ගම්බාරි ට්‍රීට්මන්ට් එක අතරතුර ඔයාලට අපි පෝෂ්‍යදායී, ගුණදායී, ඒ වගේම තමයි දේශීය ආහාර වේලකුත් ලබා දෙනවා. ඔයාලත් කැමති නම් මේ ආයුර්වේදික් ට්‍රීට්මන්ට් එක අත්විඳින්න ඔයාලත් අදම අපොයින්ට්මන්ට් එකක් දාලා සිලෝන් හොස්පිටල් වෙල්නස් එකට එන්න.